හැමෝට සුබ දවසක්. ඔන්න ටෙලිසොනික් ටීවී එකක් රිපෙයාර් කරන වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ ටීවී එක ඇවිල්ලා telesonic ultrasilm. ඔන්න ඔක තමයි ලෙඩේ. ඔයගොල්ලන්ට පේනවා ඇති. vertical fault එකක් තියෙන්නේ. ඉතින් මේකේ නම ඇවිල්ලා telesonic. ඔයගොල්ලන්ට පේනවා ඇති. telesonic ultrasilm. හොඳයි අපි යන් ටීවී එක පිටිපස්සට ගිහිල්ලා බලමු මොකද්ද වෙලා තියෙන්නේ. කොයිල් එක ඩැමේජ් එකක්ද එහෙම නැත්නම් vertical IC ඩැමේජ් එකක්ද සමහරක් වෙලාවට vertical IC එකට voltage change නැති වෙන්නත් පුළුවන්. අපි බලමු ඉතින් මොකක්ද වෙලා තියෙන්නේ ඇත්තටම මේකට කියලා. ඉතින් මේකේ තියෙන පොඩි wire clip ටිකක් මම ඒ ටික ගලව ගන්නම්. speaker wire ඊට පස්සේ AV jack input wire තව පොඩි වයර් තියෙනවා කීබෝඩ් වල ඒවා ඊට පස්සේ මේ පවර් වයර් එක අපිට ගලව ගන්න සිද්ධ වෙනවා මොකද ස්විච් එකක් මේකෙම තියෙන නිසා ඒ කියන්නේ හවුසින් එකටම සෙට් වෙලා තමයි ස්විච් එක තියෙන්නේ ඊට පස්සේ මේ වගේ පවර් playback transformer එකේ ඉඳලා එන wire එක ටිකක් කොට නිසා පොඩ්ඩක් අමාරුයි. මේකේ original එන wire clip එක මේ power wire එක මම පැත්තකින් තියනවා. ඊට පස්සේ බලමු අපි මේකේ අනිත් පැත්ත හරවලා මොකක්ද වෙලා තියෙන්නේ කියලා. හොඳයි අපිට සිද්ධ වෙනවා මෙතනට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තමයි පවර්ස් එක සෙට් වෙන්නේ පවර් වයර් දෙක. ඔතනට අපිට සිද්ධ වෙනවා වෙනම පවර් වයර් එකක් පාස්ස ගන්න. ඊට පස්සේ මේ පැත්තේ නම් කිසිම කේස් එකක් නැහැ. පොඩ්ඩක් අනිත් පැත්ත බලමු. සමහරක් කැපසිටර් ඩැමේජ් වෙලා වෙන්නත් පුළුවන්. ඉතින් කැපසිටර් ඩැමේජ් වෙලත් නැත. කවුරු හරි මොඩියුල් එකකුත් මේකට ගහලා තියෙනවා මීට කලින්. ඉතින් ඉස්සෙල්ලා මොකක් හරි අයිටම් එකක් රිපෙයාර් එකට ගත්තාම පොඩ්ඩක් බලන්න ඕන මොකක්ද ඇත්තටම වෙලා තියෙන්නේ කියලා. ඊට පස්සේ තමයි අපි පොඩ්ඩක් නිගමනයකට එන්න ඕනි. හොඳයි අපි මේකේ vertical IC එකේ power එනවද කියලා බලමු. දැන් සමහරක් කාලේ මේ vertical IC එක damage වෙලා වෙන්නත් පුළුවන්. vertical IC එක ගාවට power එනවද කියලා බලමු. ඒකල්ලා අපිට හොයාගන්න පුළුවන් vertical IC එක damage වෙලාද නැද්ද කියලා. ඔන්න ටීවී එක ඔන් වුණා. ටීවී එක ඔන් වුණාට පස්සේ අපිට මේක බලා ගන්න පුළුවන්. දැන් ඔයාලන්ට පේනවා ඇති මල්ටිමීටර් එක. ඊට පස්සේ ටියුබ් එක ග්‍රවුන්ඩ් එකට ගැහුවා මල්ටිමීටරේ කළු පාට ප්‍රොබ් එක ඊට පස්සේ රතු පාට එක මෙන්න අතේ තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකට ධන සප්ලයි එකක් එනවා. 30ක් වගේ එනවා ධන සප්ලයි එක. ඊට පස්සේ ඍණ සප්ලයි කියනවාද කියලා බලමු අපි. ඔයගොල්ලන්ට පේනවා ඇති ඍණ සප්ලයි එකක් එනවා. ඒ කියන්නේ vertical IC එක අනිවාර්යෙන් damage වෙලා තියෙන්නේ. vertical IC එක damage වෙලාද කියලා බලා ගන්න හොඳම ක්‍රමය තමයි අපිට ගලවල් මේ මෙතනට power එන්නේ නැත්තම් ඔන්න මේ පැත්තේ මොකක් හරි කේස් එකක් වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට මේ ටීවී එකේ playback එකෙන්
vertical IC එකට supply එනවා නම් සමහරක් වෙලාවට fly back එකෙන් out කරනකොට diode එකක් පිච්චිලා නැත්නම් fusible resistor එකක් පිච්චිලා වෙන්න පුළුවන්. ඉතින් මේකේ ඇවිල්ලා කෙලින්ම power එන්නේ chopper transformer එකෙන්. chopper transformer එකෙන් එනකොට සමහරක් වෙලාවට diode පිච්චෙන්න පුළුවන්. fusible resistor දාලා තිබ්බොත් ඒවා පිච්චෙන්න පුළුවන්. ඉතින් මෙතනට එහෙම ප්‍රශ්න නැහැ, මෙතනට එනවා. ඉතින් මම ඒ කිව්වේ වෙන TV වල වෙන්න පුළුවන් දේවල්. ඉතින් හැම TV එකේම fusible resistor දාලා නැහැ. fusible resistor දාලා තියෙනවා නම් ගොඩක් හොඳයි. මොකද පොඩ්ඩක් මොනවා හරි වෙච්ච ගමන් fusible resistor යනවා, වෙන මොකක්වත් පිච්චෙන්නේ නැහැ. දැන් සමහරක් ඒවා තියෙනවා කිසිම fusible resistor එකක් දාලා නැහැ, කෙලින්ම vertical IC එක short වෙච්ච ගමන් එක්ක power supply එක යනවා. එහෙම ඒවත් මට අහු වෙලා තියෙනවා. එතකොට vertical IC එක දාලා power supply එකේ තියෙන IC transistor උත් දාලා වෙන කාර්යයක් කළා තමයි TV එක ගොඩ ගන්න තියෙන්නේ. ඉතින් සමහරක් වෙලාවට කිසි ප්‍රශ්නයක් නැහැ, vertical IC එක පුපුරලා යනවා එච්චරයි වෙන්නේ. සමහරක් වෙලාවට vertical IC එකේ හයි කරලා තියෙන තහඩු කෑල්ල විතරයි. ඉතින් vertical IC එකත් එක එක විදිහට පිච්චෙනවා. සමහරක් වෙලාවට කිසිම අවුලක් නැහැ, vertical IC එක ලස්සනට තියෙනවා. ඒ වුණත් ඇතුලෙන් යන්නම ගිහිල්ලා. විශේෂයෙන් කියන්න ඕනේ මේ vertical IC වැඩි හරියක් පිච්චෙනා මේ Ultrasilm මොඩල් වල. මොකද මේවට මේකේ tube එකට සහ yoke coil එකට පොඩි current එකක් ගන්නවා, current එක වැඩි ගන්නවා. අනිත් ඒවා වගේනේ අධික ලෙස රත් වෙනවා. ඒ රත් වෙන රත් විල්ලට තමයි ඔක්කොම කරකුට්ටම් වෙලා යන්නේ සමහරක් වෙලාවට. ඉතින් සමහරක් වෙලාවට අවුරුදු ගණන් අල්ලලා හිටින ඒවාත් තියෙනවා. සමහරක් වෙලාවට vertical IC එකක් දාලා දවස් දෙකකින් ආයි ඩැමේජ් වෙන වෙලාවලුත් තියෙනවා. මොකද vertical IC හොඳ ඒවා නෙමෙයි, කඩේ වැඩි හරියක් ගන්න තියෙන්නේ. ඔන්න මොකකින් හරි පරණ එකක් දැම්මොත් කාලයක් වැඩ කරනවා. අලුත් එකක් දැම්මොත් ලේසියකට වැඩ කරන්න නැති වෙන්නත් පුළුවන්. හොඳයි අපි මේකේ vertical IC එක ගලවගමු. ඒ සමගම කියන්න ඕන ඔයගොල්ලන්ට channel එක subscribe කරලා support එකක් දෙන්න. එතකොට තමයි මේ වගේ වැදගත් වීඩියෝ ඔයගොල්ලන්ට ඉස්සරහටත් බලන්න පුළුවන් වෙන්නේ. මේක තමයි vertical IC එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න පැත්තකින් පුපුරලා ගිහිල්ලා තියෙනවා. මම ඔයගොල්ලන්ට ඉස්සෙල්ලා කිව්වා පුපුරලා යනවා කියලා මේවා. ඔන්න ඔය විදිහට තමයි මේක ඩැමේජ් වෙන්නේ. සමහරක් වෙලාවට පුපුරන්නේ මේක ලස්සනට ඔන්න ඔය විදිහට තියෙනවා. කිසිම ප්‍රශ්න නැතිව මේ විදිහට තියෙනවා. සමහරක් වෙලාවට මික්ක කෑල්ලක්වත් හොයාගන්න නැති වෙන මෙන්න මේ තහඩු කෑල්ල විතරයි heat sink එකේ සෙට් වෙලා තියෙන්නේ. ඉතින් එක එක ඒවා එක එක විදිහට තමයි පිච්චිලා යන්නේ. හොඳයි මේක වෙනුවට අපි බලමු මොනවද තියෙන්නේ කියලා. දැන් මෙතන තියෙන නම්බර් ඔයගොල්ලන්ට පේනවා ඇති LA78.45 කියන එක තමයි තියෙන්නේ. ඉතින් මං ගාව ඒකම නැහැ. මං ගාව තියෙන SVT 9325. ඉතින් මේ කම්පැනියක් විතරයි මේ මාරු වෙලා තියෙන්නේ. නමුත් මේ IC එකෙන් කරන කාර්ය දෙකම එකයි. හොඳයි මේක දාලා අපි TV එක ඔන් කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා.
හොඳයි පොඩි දෙයක් අමතක වුණා. ඒ තමයි මේකට හීට් සිංක් කම්පවුන්ඩ් ටිකක් ගා ගන්න අමතක වුණා. මොකද මම හැමදාම මොන ඇම්ප් එක හැදුවත් හීට් සිංක් කම්පවුන්ඩ් ටිකක් ගානවා. ඔයගොල්ලන්ට මතක ඇති. ඉතින් මේකෙත් අපි මේ විදිහට පොඩ්ඩක් ගාලා මේක හයි කරගනිමු. එතකොට තමයි මේකේ රස්නේ හොඳට හීට් සිංක් එකට උරා ගන්නේ. ඉතින් සමහරක් වෙලාවට vertical IC යනවා yoke coil එක short වුණාම. ඉතින් අපි මේ දාන IC එක පවා පිච්චෙන්න ඉඩ තියෙනවා vertical IC එක මේ yoke coil එකේ ලොකු short එකක් තිබුණොත්. මොකද vertical IC එකෙන් යවන supply එක yoke coil එකට හරියට manage කරගන්න බැරි වුණාම අනිවාර්යෙන් vertical IC එක damage වෙනවා. හොඳයි ඊට පස්සේ මොකද්ද vertical IC එක අපි හයි කරගත්ත ඒ විදිහට දැන් තියෙන්නේ vertical IC එකේ පින් ටික පාස්ස ගන්න තිබ්බ විදිහට. ඉතින් එකක් නමලා තිබ්බ ඔයගොල්ලන්ට මතක ඇති. ඒක මම ඔන්න ආයි නැමුවා තිබ්බ විදිහටම අලුත් IC එකේ. හොඳයි ඊට පස්සේ අපිට තියෙනවා මේක පොඩ්ඩක් ක්ලීන් කරගන්න ටිනර් පොඩ්ඩක් දාලා නැත්තම් පොඩි පොඩි EM බෝල එහෙම තිබුණොත් EM බෝල තැන් වල දැවටිලා මේවා පිච්චෙන්න පවා ඉඩ තියෙනවා. ඉතින් එහෙම වුණොත් අපිට කස්ටමර්ට අපේ අතෙන් ගෙවන්න වෙන නිසා මේක පොඩ්ඩක් පිරිසුදු කරගනිමු. හොඳයි අපිට දැන් පුළුවන් මේක ප්ලග් කරලා බලන්න මේ කොහෙද කරන්ට් එකට අපේ රිපෙයාර් එක සාර්ථකයිද එහෙම නැත්නම් තියෙන තත්ත්වෙම තියෙනවද කියලා මම පොඩ්ඩක් නෙක් කාඩ් එකේ පොඩි ඩ්‍රයි එකක් තියෙන එකත් පොඩ්ඩක් පාස්ස ගන්නම්. හොඳයි මම ඒක පෑස්සුවේ මෙතන අපි ටිනර් දාලා පොඩ්ඩක් මේ හොදාගත්ත නිසා ඒක පොඩ්ඩක් වේලෙනකම් හොඳයි ඊට පස්සේ මම කරන්ට් එකට ප්ලග් කරනවා මේ විදිහට ටීවී එක ඔන්න කරන්ට් එක දීලා තියෙන්නේ. හොඳයි අපිට දැන් ඉස්සරහට කියලා බලන්න පුළුවන් මොකක්ද වෙන්නේ ටීවී එක වැඩ කරනවද නැත්නම් තියෙන තත්ත්වෙමද කියලා. ඔයගොල්ලන්ට පේනවා ඇති අපේ රිපෙයාර් එක සාර්ථකයි. නමුත් කලර් පැච් ටිකක් තියෙනවා. ඉතින් ඒවා හදන්න බෑ. සමහරක් කට්ටිය මේ ටීවී වල දෙපැත්තෙන් බබල් තියලා තමයි ওই තත්ත්වය ඇති වෙලා තියෙන්නේ. ඉතින් ගමේ කට්ටියගේ විශේෂයෙන් කියන්න ඕන ගම්බද
කට්ටියගේ කියන්නේ ජනතාවගේ දැනුමක් නැහැ CRT TV සම්බන්ධව. ඉතින් දෙපැත්තෙන් බබල් තියුවම ඒ මැග්නට් වලට තමයි මේ කාන්දම් සෙට් වෙන්නේ. ඉතින් අපේ රිපෙයාර් එක සාර්ථකයි 100%ක්ම. කියන්න තියෙන channel එකට subscribe කරලා support එකක් දෙන්න. එහෙම වුණොත් ඕගොල්ලන්ට මේ වගේම වැදගත් වීඩියෝ ඉස්සරහටත් බලන්න පුළුවන්. එහෙනම් මම ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.